19 වෙනි ධම්මට්ඨ වර්ගය ධර්මයේ පිහිටීම ගැන වදාළ කොටස. පළවෙනි ගාථා රත්නය. යම් විනිචකරුවෙක් අසාධාරණ විදියට නඩු තීන්දුව දෙනවා නම් ඔහුගේ විනිශ්චය තියෙන්නේ ධර්මයේ පිහිටලා නොවේ. නමුත් නොවැනති කෙනා සාධාරණ පැත්ත අසාධාරණ පැත්ත හොඳ හැටි හඳුනාගෙනයි විනිශ්චයක් දෙන්නේ. දෙවෙනි ගාථා රත්නය. සාධාරණ විදියට ධර්මානුකූලව නඩු හබවලදී තීන්දුව ගන්නවා නම් ධර්මයෙන් සුරකින ඒ ප්‍රඥාවන්ත කෙනා විනිශ්චයකදීද ධර්මයේ පිහිටන බවයි කියන්න තියෙන්නේ. ජේතවනාරාමයේදී විනිසරුවෙකු අරභයා වදාළ ගාථාවකි. තුන්වන ගාථා රත්නය. පිරිස් මැද ව්‍යක්ත විදියට මොකිරිව කතාබස් කළ පමණින් ඔහු නුවණැත්තෙක් වෙන්නේ නෑ. නමුත් යම් කෙනෙක් කාටවත් බිය ඇතික් නොකරයි නම්, වෛර ඇතිවෙන පංච දුච්චරිතයෙන් තොර නම්, අකුසලයෙන් දුරුවෙලා නිර්භයව ඉන්නවා නම් ඔහු තමයි සැබෑම නැනවතා. ජේතවනාරාමයේදී චබ්බාගිය භික්ෂුන් නරභයා වදාළ ගාථාවකි. හතරවන ගාථා රත්නය. යම් කෙනෙක් හැමතැනම බණ කියාගෙන ගියත් එපමණකින් ධර්මදරයෙක් වෙන්නේ නෑ. නමුත් ධර්මයේ ටිකක් හරි අහගෙන ඒ ධර්මය තමා තුළින් දකිනවා නම්, ඒ ධර්මයේ හැසිරෙන්න ප්‍රමාද නැත්නම් ඔහු ඒ කාන්තයෙන්ම ධර්මදරයෙක්. ජේතවනාරාමයේදී ඒකෝදන තෙරුන් නරභයා වදාළ ගාථාව. පස්වෙනි ගාථා රත්නය. යම්කිසි භික්ෂුවක් වයසට ගිහින් කෙස් සිදුන පමණින් ඒ හේතුව නිසා ඔහුට ස්ථවීර කියන්න බෑ. ඔහුගේ වයස මෝරලා ගියා විතරයි, දිරාගිය හිස් පුජ්‍යලයා කියලයි කිව යුත්තේ. හයවෙන ගාථා රත්නය. යමෙක් තුළ සත්‍යත් ධර්මයක් තියෙනවා නම්, අහිංසක බවත් සංවරකමත් ඉන්ද්‍රිය දමනයක් තියෙනවා නම්, ඇත්තෙන්ම ඔහු රාගාදී අකුසල් වමාරලා දාපු ප්‍රඥාවන්ත කෙනෙක්. අන්නේ භික්ෂුවටයි ස්ථවීර කියා කියවෙත්තේ. ජේතවනාරාමයේදී ලකුණ්ඨ බද්ධි අරභයා වදාළ ගාථාවකි. හත්වෙනි ගාථා රත්නය. කටහඬ මිහිරට තිබුණ කියලා, රූපේ ලස්සනට තිබුණ කියලා යහපත් වෙන්නේ නෑ. ඔහු තුළ ඉරිෂ්‍යාව, මසුරුකම, කපටිකම තියෙනවා නම් ඔහු හොඳ කෙනෙක් වෙන්නේ නෑ. අටවන ගාථා රත්නය. යම් කෙනෙක් ඔය දුර්වලකම් මුළුමනින්ම නැති කරලා දාලා නම් තියෙන්නේ, ඔහු ඒ දුර්වලකම් වමාරලා දාපු ප්‍රඥාවන්තයෙක්, යහපත් කෙනා කියලා කියවුත්තේ ඒ පුජ්‍යලයාටයි. ජේතවනාරාමයේදී බොහෝ භික්ෂුන් අරභයා වදාළ ගාථාවකි. නවවන ගාථා රත්නය. හොඳට කෙස් රවුල් බාගෙන හිටිය කියලා ශ්‍රමණයෙක් වෙන්නේ නෑ. ඔහු තුළ සීලයක් නැත්තම්
බොරුනම් කියන්නේ පාපී ආශාවන් වලින් යුක්ත වෙලා ලෝභකමින්නම් ඉන්නේ ඔහු ශ්‍රමණයෙක් වෙන්නේ කොහොමද? දසවන ගාථා රත්නය. යම් කෙනෙක් පොඩි දෙයක් වේවා ලොකු දෙයක් වේවා හැම පාපී අකුසලයක්ම සංසිඳවා දැම්මොත් ඒ පාපී අකුසල් සංසිඳවා දැමීම නිසායි ඔහුට ශ්‍රමණයා කියලා කියන්නේ. ජේතවනාරාමයේදී හත්තක තෙරුන් අරඹයා වදාළ ගාථාවකි. එකොළොස්වන ගාථා රත්නය. කුපමණ කලක් පිණ්ඩපාතයේ කරගෙන අනුන්ගෙන් ලැබෙන දේ වැළඳුවත් ඒ හේතුව නිසා ඔහු භික්ෂුවක් වෙන්නේ නැහැ. පාපී දේට පුරුදු වෙලා ඉන්න තාක් කෙනෙක් භික්ෂුවක් වෙන්නේ නැහැ. දොළොස්වන ගාථා රත්නය. යමෙක් මේ ශාසනය තුල ගුණධර්ම දියුණු කරලා අවබෝධයෙන්ම පින්පව් බැහැර කරලා බඹසර හැසිරෙනවා නම් නුවණින් යුක්තව ලෝකේ හැසිරෙනවා නම් අන්න ඔහුට තමයි භික්ෂුව කියන්නේ. ජේතවනාරාමයේදී එක්තරා පිරිවැජි බ්‍රාහ්මණේ කර්මයා වදාළ ගාථාවකි. දහතුන්වෙනි ගාථා රත්නය. ප්‍රඥා රහිත කෙනා මෝඩ ස්වරූපයෙන් කතාබස් නොකොට හිටියා කියලා ඒ විදියට මුනිවත රැක්ක කියලා මුනිවරයෙක් වෙන්නේ නැහැ. නුවණැත්තා උතුම් දේ අරගන්නේ තරාදියකින් මැනලා ගන්නවා වගේ. දහතරවෙනි ගාථා රත්නය. පාපී අකුසල් දුරු කරගත්තොත් අන්න ඔහු තමයි මුනිවරයා. ඒ කරුණෙන්මයි ඔහු මුනිවරයෙක් උනේ. ආධ්‍යාත්මික බාහිර ලෝකය නුවණින් බෙදා විමසා අවබෝධ කරන නිසා ඒ කරුණෙන් ඔහු මුනිවරයා කියනවා. ජේතවනාරාමයේදී අන්‍යාගමික තවුසන් අරඹයා වදාළ ගාථාව. පාලුස්සිනි ගාථා රත්නය. යමෙක් ප්‍රාණීන්ට හිංසා කරනවා නම් ඔහුට ආර්ය කියලා නම තිබූ පමණින් ආර්ය වෙන්නේ නැහැ. සියලු ප්‍රාණීන් කෙරෙහි අවිහිංසාවෙන් යුතු කෙනාටයි ආර්ය කියලා කියන්නේ. ජේතවනාරාමයේදී ආර්ය නම් බිලිවැද්දෙක් අරඹයා වදාළ ගාථාවකි. දාසවිනි ගාථා රත්නය. වත්පිළිවෙත් කරලා සිල් රැක්ක පමණින් බණදහම් ඉගෙනගෙන බහුශ්‍රුත වෙච්ච පමණින් සමාධියක් ඇති කරගත්තු පමණින් දුර ඈත වනසෙනසුන්වල සිටිය පමණින් ජීවිතය සම්පූර්ණයි කියලා හිතන්න එපා. දහත්වෙනි ගාථා රත්නය. පින්වත් භික්ෂුව පෘතජ්ජනයාට ලබන්න බැරි ආර්යයන් වහන්සේලා විතරක් ලබන නික්කම්ම සුවයක් තියෙනවා. මමත් ඒක ලබනවා කියලා හිතන්න ඕන. අරහත් ඵලයට පත්වෙන තෙක්ම මේ භවය ගැන විශ්වාස කරන්න එපා. ජේතවනාරාමයේදී බොහෝ භික්ෂුන් අරඹයා වදාළ ගාථාවකි. දහනවවෙනි ධම්මට්ඨිත වර්ගය නිමාවිය. ධර්මයේ හැසිරීම ගැන වදාළ කොටස නිමාවිය.